ලංකාවේ බලශක්තියේ බලයක් නැහැ, ඇති ශක්තියකුත් නැහැ. අපි හැමෝම ගත ගන්න එහෙනුත් මෙහෙනුත් බ්ලොක් වෙච්ච අගහෙන් මෙහෙන් ට්‍රක් වෙච්ච සැන්ඩ්විච් ජීවිත. This is a challenge. This is the energy crisis. Already 1,550 houses are using solar panel. හතු පිපෙනවා වගේ මේ ප්‍රොජෙක්ට් එක කරන්න බෑ. මේ දැන් තිබුණ කරන්ට් එක දැන් ගියා. අපි 8 දෙනාට මේ ක්‍රයිසිස් එක විසඳන්න බෑනේ. නිකන් ෆෑන් එකක් දාලා දෙනකොට ඕෆ් කරන්න, නිකන් ලයිට් එකක් දාලා දෙනකොට ඕෆ් කරන්න. ඒක අපි හැමෝම දන්නවා විදුලි වල මණ්ඩලය කියන්නේ අලාභ පිට දුවන ආයතනයක් කියලා. දැන් ඉස්සර කරන්ට් ගියේ නැද්ද? මොකද මේ ගත වෙන්නේ විදුලිය පිළිබඳ විසඳුමක් ලබාගත යුතුම කාලයයි. Assembling only the best and the brightest of youth in Sri Lanka to talk to you about solutions and problems of different things around the world and in the country. This is Charana TV's Seethala Eethala, Sri Lanka's #1 prime-time show of the youth. පොදුවේ ලෝකයේ කතා කරන ප්‍රශ්න පිළිබඳව ශ්‍රී ලාංකික තරුණයින් ඔබේ හදවතට ආමන්ත්‍රණය කරන යුගයේ වැඩසටහන. Charana TV ඔබේ ආලින්දයට ගෙනෙන Seethala Eethala. As always, 6 speakers, 1 topic. Let's have a look at who will be speaking today. ශක්තිය කියන වචනේ විවිධ විදිහට අර්ථකථනය කරන්නට පුළුවන්. මේ ශක්තිය විවිධ අවස්ථාවන් වලදී විවිධ අනුරූපව අපිට බලපානවා. අපි මේ ශක්තියින් විවිධ විදිහට විවිධ ප්‍රභවයන් ආශ්‍රය කරගෙන ප්‍රයෝජනයට ගන්නවා. මෙහිදී අද අපි සීතල ඊතල වැඩසටහනේදී කතා කරන්න සූදානම් වෙන්නේ බල ශක්තිය කියන කරුණ පිළිබඳව. හැබැයි මේ බල ශක්තිය කොයි විදිහටද අපි නිපදවා ගන්නේ, අපේ ජීවිත පහසු කරන්නේ මොන විදිහටද, බල ශක්තිය නැතුව අපිට ජීවත් වෙන්න බැරිද? මෙන්න මේ කරුණු කාරණා පොඩ්ඩක් පැත්තකින් තියලා අද අපි හිතුවා මේ තරුණ තරුණීන් 6 දෙනාත් එක්ක කතා කරන්න. ශ්‍රී ලංකාවේ වර්තමානයේ වෙනකොට අපි හැමෝම කතා කරන, කතා බහට ලක් කරන යුගයේ මාතෘකාවක් වෙලා තියෙන මේ බල ශක්ති අර්බුදය. නමුත් බලශක්ති අර්බුදය හා සමගාමීව තරුණ තරුණියන් විදිහට මොන විදිහටද, මොන වගේ විසඳුම්, මොන වගේ ආදර්ශමත් විසඳුම්ද අපිට සමාජගත කරන්න පුළුවන් කියන කරුණු පිළිබඳව තමයි අද අපි සීතල ඊතල වැඩසටහනෙන් කතා කරන්න සූදානම් වෙලා ඉන්නේ. අද අපි මාතෘකාව විදිහට තෝරගෙන තියෙන්නේ ශ්‍රී ලංකාවේ බලශක්ති අර්බුදය සහ ඒ සඳහා වන තරුණ විසඳුම්. What cannot be destroyed, what cannot be created, but can only change form. Energy. But at the same time, we see a very big issue in the world as of now. We see different geopolitical issues that lead to this fluctuation with the crisis. We see certain local issues and certain other bilateral issues that lead to the crisis that is of energy. We have a lot of variables to talk about today, but one thing is for sure, the youth will show their ideas about the energy crisis with this episode. And up first we have Savin Edirisinghe. බලශක්තිය. ලංකාවේ බලශක්තියේ බලයක් නැහැ, ඇති ශක්තියකුත් නැහැ. ඒක තමයි ලංකාවේ බලශක්තියට දැන් වෙලා තියෙන්නේ. කරන්ට් යන එක අපිට දැන් සාමාන්‍ය එදිනදා ජීවිතේ වෙන දෙයක් වගේ වෙලානේ. මේක මේ ගොඩක් වෙන්නේ ජනවාරි, පෙබරවාරි, අප්‍රේල් මේ මාස ටිකේ තමයි. මේ මාස 4 ඇතුළත තමයි වෙන්නේ. ඒක මොකද්ද මේක දැන් අපි කාලයක් තිස්සේ අපි මේක දකිනවා, අපි මේක එක්ස්පීරියන්ස් කරනවා. විශේෂයෙන්ම මේක හේතුව, ප්‍රධානම හේතුව මේ බලශක්ති අර්බුදයට තියෙන ලංකාවේ කැපැසිටි එක. ඒ කියන්නේ බලශක්තිය මෙගාවොට් 4200යි. එතකොට මේ මෙගාවොට් 4200 කැපැසිටි එකෙන් අපිට දෙන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා. ඒ ප්‍රමාණය අපිට සපුරා ගන්න බෑ, මොකද මෙගාවොට් අඩුයි. මේ බලය අපිට නිපදවන්න බෑ. අපේ වැඩිපුර හයිඩ්‍රෝ පවර් එහෙම නැත්නම් ජල ශක්තියෙන් තමයි නිපදවන්නේ.
ඊට එතනින් එහාට ගියාම තාප විදුලිය. එතකොට ඊට පස්සේ අපි කියනවා මේ කෝල් එනර්ජි. මේවා අපි පාවිච්චි කරනවා. මේ 2022 වසරේ දී නිර්මාණය වෙන්න තිබ්බා ඕපන් වෙන්න තිබ්බ සාම්පූර් බලාගාරය. කෝල් එකක්. මේක නැවැත්තුවා. නඩු දාලා ඒකට තාම නඩු යනවා මං හිතන්නේ මේක කරන්න දුන්නේ නැහැ. මේක කරන්න දුන්නේ නැත්තේ මොකද කියන එක ඇත්තටම අපිට මිනිස්සුන්ට කියන්න බෑ. මොකද ඒක දේශපාලන අරමුණු වෙන්න පුළුවන් ගොඩක් කාරණා තියෙනවා. ඒ වුණාට මේ සාම්පූර් ඕපන් කරා නම් 2022 වෙනකොට අපිට අද මේ වගේ කරන්ට් ඉෂුස් නොතිබෙන්න තිබ්බ කියලා ඉන්ජිනියර්ස්ලා පවා කියලා තියෙනවා. ඒත් එක්කම අපි ගියොත් මේ 2002 ඉඳලා ලංකාවේ ආණ්ඩුව හුරු වෙලා තියෙනවා මේ පර්චේස් කරන්න පවර්ස්. ඒ කියන්නේ බල ශක්තිය පර්චේස් කරන්න වෙන පිටින් මිලදී ගන්න. මේකත් එක්තරා බිස්නස් එකක් වෙලා තියෙනවා දැන්. ඔබ අපි හැමෝම දන්නවා කවුද මේ බිස්නස් එක කරන්නේ? ඔබ අපි නෙමෙයි. මේ බලධාරීන් තමයි මේක කරනවා ඇත්තේ. ඉතින් එතකොට එයාලා කැමති නෑ මේකට විසඳුමක් එනවට. මොකද එයාලගේ සාක්කු පිරෙන්නේ මේ දේවල් වලින් තමයි. අපි එතනින් එහාට ගියාම මේ අපි ගත්තොත් මේ ප්‍රයිස් එකත් අනික මේ දැන් දැනට විදුලිය යුනිට් එකක් රුපියල් 22කට තමයි ඒ කියන්නේ දීලා තියෙන්නේ. 22ක් රුපියල් 22කට තමයි විකුණන්න කියන්නේ. ඒ වුණාට මේක ඇත්තටම අපිට දෙන්නේ රුපියල් 17කට. ඒ කියන්නේ අපි ඉලෙක්ට්‍රිසිටි බිල් එක අඩුයි. ඒ කියන්නේ විදුලි බල මණ්ඩලයට හම්බෙන ලාභයක් නැහැ. ඒක අපි හැමෝම දන්නවා විදුලි බල මණ්ඩලය කියන්නේ අලාභ පිට දුවන ආයතනයක් කියලා. මෙතන එතකොට අපේ පැත්තෙන් වෙන්න ඕන එක දෙයක් තියෙනවා. දැන් මේ විදුලි බල වැඩි කරොත් ඒ කියන්නේ විදුලියට එන ගෙවන්න තියෙන ප්‍රමාණය වැඩි කරොත් අපිත් අපි ඒකට කැමති වෙන්නේ නැහනේ. ඒ වුණාට අපි මතක තියාගන්න ඕනේ මේ විදුලි බල මණ්ඩලය දුවන්නේත් පාඩු පිට කියලා. මේ මොකද අපිට දැන් මේ සේරම නැවතුනොත් එකපාර අපිට ඒක දරා ගන්න බෑ. බලශක්තිය නැතුව රටේ ගොඩක් ආර්ථිකය වැටෙනවා. මොකද දැන් බලශක්තියෙන් ගොඩක් දැන් බලශක්තිය පාවිච්චි කරන එක වැඩි වෙලා තියෙනවා. ගෙදර මිනිස්සු සමග තව මේ ගොඩක් අපේ කියන්නේ රටකට අවශ්‍යයිනේ බලශක්තිය කරගෙන යන්න. ඉතින් මේ අපිට තරුණයන්ගේ අදහස් විදියට අපිට පෙන්නලා දෙන්න පුළුවන් එක දෙයක් තමයි මේ රසායනික ගබඩා කියන එක. මේක රිසර්චර්ස් තියෙනවා ඕන තරම් කියවන්න පුළුවන්. ඔබට ඉන්ටර්නෙට් එකේ ගිහිල්ලා ගහන්න පුළුවන් සොලියුෂන්ස් කියලා. එතකොට ටක් ගාලා පෙන්නනවා මේ කරපු රිසර්චර්ස්. ඒ කෙමිකල් ගබඩා එහෙම නැත්නම් ඩීසෙන්ට්‍රලයිස් කෙමිකල් බැටරිස්. ඒ කියන්නේ මේ ෆෝන් එකේ තියෙන බැටරිය වගේ අපිට පුළුවන් වැහි කාලෙට එකතු වෙන බලය එකතු කරලා තියාගෙන දැස්ස නැති කාලෙට පාවිච්චි කරන්න. අපි පොඩ්ඩක් ඒක ගැනත් හිතමු. මොකද මේක අපි විසින්ම එන්න ඕන. අපිනේ රටේ අනාගතේ අපිට පොඩ්ඩක් රිසර්ච් කරලා හොයන්න පුළුවන් නම් අපි කතිකාවතේදීත් කතා කරමු ඩිස්කෂන් රවුන්ඩ් එකේදී තව කොහොමද මේකට උත්තර දෙන්නේ කියලා අපි. The use of decentralized chemical batteries among one of the many solutions that he proposed, where all of us youth can come together and then provide these perspectives and solutions. Thank you very much, Savin, for that, I'd say, educated beginning to this topic, where we need to understand that energy in itself is of high demand as of late. And because of this, we need to understand that we as in a way citizens need to also use this responsibly, but at the same time we have to also think about the other stakeholders who are running on losses and having a lot of difficulties. You see, the problem itself is distributed and so is the solution, and I think Savin did a beautiful job of portraying to us how this sort of topic ranges out into the good and to the bad as well. අධික පරිභෝජනය නිසා අපිට අවශ්‍ය පරිමාණයට විදුලිය ලබා දෙන්නට නොහැකි වෙන අවස්ථා වෙන්නට පුළුවන්. හැබැයි එහෙම අවස්ථාවලදී අපි තරුණයින් විදිහට පමණක් නෙවෙයි ශ්‍රී ලාංකික පුරවැසියන් විදිහට අපිට වගකීමක් තියෙනවා විදුලිය අර පිරිමැස්මෙන් භාවිතා කරන්න. ශ්‍රී ලංකා විදුලි බල මණ්ඩලය පාඩු ලබන ආයතනයක් ලෙස වර්ග කරන්නට අපිත් එහි දායකත්වයේ සපයන්නට වෙන ප්‍රජාවක් බවට පත් වෙනා නේද කියන ප්‍රශ්නාර්ථය අපිට ඉස්මතු වෙනවා. සවින් කතා කරන විදිහට අපි තාරුණ්‍ය විදිහට අපිට විසඳුම් අවශ්‍යයි මේ වෙනුවෙන්. ඔහු අපිට විසඳුමක් අරගෙන එන රසායනික ගබඩා. මේ කරුණු කාරණා ඔබ නොදැනුවත් නම් ඔබට පුළුවන් මේ ගැන ගවේෂණය කරන්න. මේ පිළිබඳව නව නිර්මාණ කරන්න, නවෝත්පාදන කරන්නට රටේ තරුණයන් විදිහට ඔබටත් හැකියාව තිබෙනවා.
මේ පිළිබඳව අදහස් දක්වන්නට මේ පිළිබඳව සොයා බලන්නට අපි කතා කරමු මේ බල ශක්තිය අර්බුදය සඳහා තරුණයින්ට මොන විදිහේ තව විසඳුම් තියේවිද කියලා අපේ ඊළඟ කතිකයා නවිදු කලන්සූරිය. වනේ ගිජිතාය දුටුවොත් වනසාය ලිඳේ පනිදාය බැස්සොත් ඌකාය අතකින් කරවැලකි අතකින් දඬු බෑය මරණ 3ක් ඇති මිනිහෙක් පැණිකෑය. මං හිතන්නේ ලංකාවේ ආර්ථික සමාජීය දේශපාලනික වාතාවරණය විග්‍රහ කරන්න පුළුවන් මීට වඩා හොඳ කවියක් නැතුව ඇති. මොකද මේ වෙද්දි අපි හැමෝම ගත කරන්නේ එහෙනුත් මෙහෙනුත් බ්ලොක් වෙච්ච අගෙන් මෙහෙන් ට්‍රැප් වෙච්ච සැන්ඩ්විච් ජීවිත. එහෙන් ඩොලර් අර්බුදය හින්දා ලංකාව අතිශය භයානක ආර්ථික අවපාතයකට ගමන් කරමින් ඉන්නවා. අනිත් පැත්තෙන් ඔමික්‍රෝන් හිසවීම නිසා නැවතත් රෝහල් රෝගීන්ගෙන් පිරිතී යනවා කොරෝනා රෝගීන්ගෙන්. ඒ අස්සේ ඒ ඔක්කොමත් අස්සේ මේ වෙද්දි අපි හැමෝම වගේ පෑ දෙකක් තුනක් දවසට ඉටිපන්දමක් පත්තු කරගෙන කුප්පි ලාම්පුවක් පත්තු කරගෙන අඳුගේ දිවි ගෙවනවා. ඉතින් අද කතා කරන්නේ මේ බල ශක්තිය අර්බුදය ගැන. බල ශක්තිය අර්බුදය ගැනකට විසඳුම් හොයන්න කලින් මං හිතන්නේ අපි දැනගන්න ඕන මොකද්ද ලංකාවේ තියෙන බල ශක්ති අර්බුදය කියලා ඇත්තටම. ලංකාවේ වාර්ෂික විදුලි පරිභෝජනය කිලෝවොට් පැය වලින් ගත්තොත් ඒක කිලෝවොට් පැය බිලියන 12ක්. ඒක ආසන්න වශයෙන් ඒක පුද්ගලයෙකුට හැගුවොත් ඒක කිලෝවොට් පැය 495ක් වගේ ප්‍රමාණයක් තමයි එක පුද්ගලයෙක් වාර්ෂිකව පාවිච්චි කරන්නේ. හැබැයි ඒකත් එක්කම අපි බලන්න ඕන මේ කිලෝවොට් පැය බිලියන 12ක් මොනවා වලින්ද මොන ප්‍රභව වලින්ද ජාතික සැපයුම් පද්ධතියට නැත්නම් අපි කියන විදිහට නැෂනල් ග්‍රිඩ් එකට සපයන්නේ කියලා. ඒකෙන් 51.4%ක්ම ලැබෙන්නේ ගල් අඟුරු සහ දැවි තෙල් භාවිතය. දැවි තෙල් කියන්නේ අපි කියනවා ඩීසල් සහ භූමි තෙල් ඒ දේවල් භාවිතයෙන්. අනික් 47.1ක් ලැබෙනවා අපිට ජල විදුලි බලාගාර වලින්. 1.4ක් පමණ තමයි ලැබෙන්නේ අනිකුත් සුනිත්‍ය බල ශක්තිය වලින්. ඒ කියන්නේ සුළං බලය ඒ කියන්නේ අපි කියන සූර්ය බලය ඒ දේවල් වලින් ලැබෙන්නේ 1.4ක් විතරයි. 1980 ගණන් වලදී අපි ගත්තොත් අපි දන්න හොදාකාරම ඒ කාලේ අපිට විදුලි අර්බුදයක් කියලා එකක් තිබුණ නැහැ ඇත්තෙන්ම. මොකද මේ එවකට අපිට මතකයි චීනය බඩ ගන්නකොට ඉන්දියාව දන ගන්නකොට ලංකාව ඉතා විශාල සංවර්ධන පිම්මක් පනිනවා මහවැලි සංවර්ධන ව්‍යාපෘතිය හරහා. ඒ ඔස්සේ ලංකාවේ වාරි කර්මාන්තයේ කෘෂි කර්මාන්තයේ වගේම බලශක්තිය ක්ෂේත්‍රයේ ලොකු පිබිදීමක් ඇති වෙනවා. ඒ හරහා කඳුකර ප්‍රදේශවල අපි දන්නවා විදුලි බලාගාර රැසක් හැදෙනවා. ඒ හින්දා ඒ කාලේ කිව්වේ පත්තරවල කිව්වේ ලංකාවට දැන් විදුලිය ඉන්දියාවටත් දෙන්න පුළුවන් කියලා. නමුත් දේශගුණික විපර්යාසත් එක්ක සහ වැඩි වෙන ජනගහනයත් එක්ක අපිට ඇත්තටම හරියට ප්ලෑන් කරගන්න බැරි වුණා. 1980 වෙද්දී අපිට ඊසාන දිග මෝසමෙනුත් ගොඩක් වැස්ස ආවා. ඒක හින්දා ප්‍රශ්නයක් වුණේ නැහැ. ඊසාන දිග මෝසම අපි දන්නවා තියෙන්නේ දෙසැම්බර් ඉඳන් පෙබරවාරි වලට වෙනකන් කියලා. හැබැයි දැන් වෙද්දී අපි දන්නවා මේ කතා කරන මොහොතේ අපිට කෝ වැස්ස. ඒ වැස්ස නැහැ. ඉතින් අපිට වැරදිලා තියෙන්නේ අපි සුනිත්‍ය බල ශක්ති වලට හරියට ඉන්වෙස්ට් නොකරපු හින්දා. එතනයි අපිට වැරදුනේ. තාමත් 1.4ක් තියාගෙන පම්පෝරි ගැහුවට හරියන්නේ නැහැ. කළ යුත්තේ තව දුරටත් සුනිත්‍ය බල ශක්තිය බල ශක්ති ප්‍රභවයන්ගෙන් වැඩක් ගන්න එක. ඉතින් ඩිස්කෂන් රවුන්ඩ් එකේදී මේ ගැන වැඩි දුරටත් කතා කරමු. බොහොමත්ම ස්තුතියි. අපි ශ්‍රී ලංකාවේ බලශක්ති පරිභෝජනය ගැන කතා කරද්දී ඔබ ඒ සංඛ්‍යාත්මක දත්ත නවිත ඉදිරිපත් කරපු දේවල් එක්ක මොහොතකට හිතන්න ඇති අපි බලාපොරොත්තු නොවන තරමින් අපි විදුලිය පරිභෝජනය කරනවා නේද කියලා. එහෙම අවස්ථාවක ඇත්තටම අපි තාමත් යැපෙන්නේ එක්තරා ප්‍රභවයන් කිහිපයකට වහල් වෙච්ච බලශක්තිය ලබා ගැනීම. එහෙම නැත්නම් විදුලිය ලබා ගැනීමේ ක්‍රමවේදයන් කිහිපයක පමණයි. නමුත් අපිට තවත් බොහෝ උදාහරණ තියෙනවා මේ වෙනුවෙන් විකල්ප ක්‍රම විදිහට භාවිතා කරන්න. සරලවම කිව්වොත් සුනිත්‍ය ප්‍රභවයන් ඔස්සේ අපිට පුළුවන් නම් අපේ මේ බලශක්තිය අර්බුදයට විසඳුම් හොයාගෙන එන්නට එහිදී අපිට විශාල පහසුවක් එහෙම නැත්නම් විශාල සහනයක් වෙයි මේ අර්බුදය කියන වචනේ. එහෙම නැත්නම් අපි මේ ක්‍රයිසිස් එකක් කියලා කියන දේ දැනෙන්නේ නැති වෙන. බොහොම ස්තුතියි නවිදු මේ කරුණු කාරණා අපිත් එක්ක බෙදා හදා ගත්තට තරුණයෙක් විදිහට තාරුණ්‍යයේ අදහස් අපි අද මේ සීතල ඊතල වැඩසටහනෙන් ඉදිරිපත් කරන්නේ. Definitely, Hirane. He mentioned the core point, I would say, that is sustainability.
and how we really lack sustainability, especially when we have the opportunity with us. Did we really think sustainably that whether this will sustain or not? And I think that is where the issue lies and still lies within. Because if we don't give action, anything will not sustain. Nothing will sustain. And in that sense, we didn't really put effort as we didn't put effort as a country rather, in order to come together and invest in these sustainable methods. And these sustainable methods are the way forward to the future. And to speak about more on this topic and to show us the way forward itself, our next speaker, Amanda Baddevithana, is ready for us. Energy is everything. This whole world is running on energy. During the last 2 centuries of time, the energy consumption has increased dramatically in a skyrocket path. According to International Energy Agency, the consumption of energy will be increased more than by 50% by the year 2030. And by the other side, according to the current consumption rate, the conventional oil resources would be sufficient for 40 to 60 years. And natural gases will be exploited for another 20 years. The coal could be used for around 2 centuries of time. So have a look. We are depending on resources which are vanishing dramatically. So there should be a long-term process to overcome this challenge. This is a challenge. This is the energy crisis. According to me, this long-term, well-organized process can be divided into 2 main parts. The first thing is we should move on to the renewable energy sources. We should pay much attention on renewable, clean, sustainable energy sources such as solar power, hydropower, geothermal energy like things. The other thing is the most important part of our long-term organized process to overcome this challenge. It is efficient use of energy and conservation of energy. When we are moving to the efficient use of energy, we should pay our attention to improve and modernize energy infrastructure facilities. Then, I think in this situation, what our country is facing today, the best part we should pay more and more attention is conservation of energy. අද අපේ රටේ අපි මුණ දෙන ලොකුම ගැටලුවට තියෙන ළඟම සහ සාර්ථකම විසඳුම තමයි අපිට තියෙන බලශක්තිය සුරක්ෂිත කරන එක. ඒ කියන්නේ පුංචිම පුංචි දෙයකින් අපි දකින ලයිට් එකක් ඕෆ් කරලා එහෙම නැත්නම් ටැප් එකකින් වතුර ගලන ටැප් එකක් ඕෆ් කරලා අන්න ඒ වගේ පුංචිම ක්‍රියාකාරකමකින් අපි එනර්ජි එක කන්සර්ව් කරන්න අපි ඒක අපේ ඩියුටි එකක් අපේ රෙස්පොන්සිබිලිටි එකක් කරගත්තොත් අන්න එතනින් අපිට මේ චැලෙන්ජ් එක ගොඩක් ඉක්මනට දිනන්න පුළුවන්. If we want to preserve this energy for tomorrow, definitely we should conserve it today. So strictly, what I have to say again and again, don't give an excuse. Save energy. Thank you. When we're small, we open the tap. And when we wash our hands or brush our teeth, we don't always close the tap when we do, but we are told to, aren't we? But see, at the same time, it's the same as we grow up. Are we really responsibly using? That's one of the many things that she told us today. Thank you very much once again. Amanda, you told us a very few important points that included that very specific point, I'd say. Because see, if we don't, as responsible citizens, consume properly, that will bring a certain devastation, because we as a whole would lead to this devastation itself. And if we don't be responsible citizens, how will the sustainable methods anyway be sustainable itself? So I think it comes full circle in a way with all the beautiful points that she mentioned to us, which we will discuss as we go on. ඇත්තටම සන්ද්‍ර මේ වර්තමානයේ වෙනකොට අපි භාවිතා කරන මේ ෆොසිල් ඉන්ධන එහෙම නැත්නම් මේ ගල් අඟුරු මෙන්න මේ වගේ බලශක්ති ප්‍රභවයන් බොහොම
ඉක්මනින් එහෙම නැත්නම් බොහොම කෙටි කාලයකින් අපිට නැති වෙලා යන එහෙම නැත්නම් ශුන්‍ය වෙන වටපිටාවක අපි ජීවත් වෙන්නේ. එහෙම ලෝකයක එහෙම පරිසරයක අපි ජීවත් වෙන්නේ. අපි තවමත් මේ renewable energy sources එහෙම නැත්නම් පුනර්ජනනීය බල ශක්ති ප්‍රභවයන් පිළිබඳව කතා බහ කරනවා. එහෙම නැත්නම් මේ පිළිබඳ අධ්‍යයනය කරන පරිසරයක් තවමත් ලංකාවේ ඒ තරමටම ක්‍රියාත්මක වෙන්නේ නැහැ කියන ප්‍රශ්නය පිළිබඳව ඒ පිළිබඳව අවන්ද අපිත් එක්ක කතා කරනවා. ඒක බොහොම පැහැදිලි සත්‍යයක්. ඉතින් අපි අවධානය යොමු කරන්නේ තරුණයන් විදිහට මේ පුනර්ජනනීය බල ශක්තිය ක්‍රියාත්මක කරන්නේ අවශ්‍ය පහසුකම් මේ අවශ්‍ය සම්පත් දායකත්වයේ ශ්‍රී ලංකාව තුළ ස්ථාපිත කරන්නට වගේම විදුලිය එහෙම නැත්නම් බල ශක්තිය සංරක්ෂණය කරන අර පිරිමැස්මෙන් භාවිතා කරන තරුණ ප්‍රජාවක් රටට අවශ්‍ය මොහොතක අපි කෙටි විරාමයක් ලබාගෙන නැවත හමු වෙමු සීතල ඊතල වැඩසටහනින්. And after that short commercial break, you are now back with Charana TV's Seethala Eethala, where we were talking about the youth's perspective on the energy crisis. 3 speakers have already spoken to all of you. Let's see what the other 3 have to say. Coming up next, we have Lahan Waligama. All right, so my colleagues over here started with some great points explaining what are the factors and what are the things that can be changed in our country. So let me bring in a business proposal. I'm pretty sure everyone would like that. Solar power. This is something that they started in 2015 and they have a plan to develop until it reaches 32% of our annual power demand in Sri Lanka. But unfortunately, it is still 0.01% which is fulfilled. That means already 1,550 houses are using solar panels. That's it. So as my experience, let me bring you a solar proposal. So my house, I use solar energy. This is the proposal. So maybe you can take a pen and write this down. The CEB or the electricity board itself pays you 22 per unit. So in an average household, it produces normally in, let's say, on a sunny day, it would produce 700 units per day. Let me correct myself, it's not 700 units per day, it's 25 per day. That means up to 700 per month. Actually, in a normal household, normally we would use up to 200 units. If we calculate it, the investment itself would be 1 million. I know it's when you hear the word 1 million, some would say, come on, it's not possible. No one would spend 1 million. But I'm pretty sure people are wasting 1 million of their money or salary within a month to have a party, to go on an outing, to go on an adventure. But we are talking about a social responsibility and a business income. By this, I'm going to take you to the break-even point of this project. Once you invest 1 million, you will recover that. I'm not even taking the units that you have used because you are not paying anything for the electricity when you use solar power. But let me take that 500 left units, which is your income, or I would say not the income, it's your profit, which will end up being 132,000. So when you get into a break-even point, that's the point where you will increase. So at this point is where you cover the cost and you will go on. So that would be 7 years and 5 months. This is my business proposal. Think about it. But unfortunately, we can see our system is having some blood-sucking leeches. So think wise, be productive, and let's give it to our world and to our country. Thank you very much. And we hope that Lahan's solar proposal will be efficient enough for you. Thank you so much, Lahan, for that wonderful proposal. I'd say an idea that has been put in, or rather that he has put in a lot of effort and thought into to give to all of you here at Seethala Eethala today. And along with that, he also mentioned how around only 1,000, roughly around 1,000 houses use these solar panels. And in that,
itself. Now, of course, if we take Sri Lanka as a whole, there's definitely more than 1,000 houses. So it's a very big proportion, and the gap is huge. And if we can take certain steps to utilize utilize these houses that do not have these solar panels and make it more accessible, etc., I think we have, like Lahan mentioned to us, a better future forward when it comes to renewable energy sources as a solution to the crisis we are facing today. Thank you once again, Lahan, for those beautiful words. ඇත්තටම සන්ඩ්‍රෝ මේ අපි ශ්‍රී ලංකාව ගැන කතා කරද්දී බොහොම අඩුවෙන් කතා බහට ලක් වෙන හැබැයි ඒ ශක්ති ප්‍රභවයන් බොහොම බහුල වශයෙන් අපිට ලැබෙන රටක් විදිහට ශ්‍රී ලංකාව මේ සූර්ය බලය කියන දේ. ඇයි අපි තාම සූර්ය බල ශක්තිය එහෙම නැත්නම් මේ සූර්ය කෝෂ භාවිතා කරලා ලබා ගන්න බල ශක්තිය ලබා ගන්න මන්දගාමී වෙන්නේ. සමහර විට මේ සඳහා දරන්න වෙන පිරිවැය අධික නිසා වෙන්නේ නැති. ලහන් අරගෙන ආපු ඒ සංකල්පයත් එක්ක මම හිතන්නේ ඔබට උදාහරණයක් ලැබෙන්නට ඇති මොන විදිහටද අපි මේ සූර්ය කෝෂ භාවිතා කරලා මේ බල ශක්තිය උත්පාදනය කර ගන්නට අවශ්‍ය ඒ පසුබිම නිර්මාණය කර ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඒත් එක්කමයි බලධාරීන්ට හැකියාව තිබෙනවා මේ සඳහා අවශ්‍ය ඒ පහසුකම් ලබා දෙන්න. ඒ වගේම තමයි ශ්‍රී ලාංකික නවනිපැයුම්කරුවන් ඉන්නවා නම් ඔවුන්ට අදහස් තියෙනවා නම් අපිට මීට වැඩිය ලහන්ගේ බජට් එකටත් වැඩිය අඩු මුදලකට අපිට පුළුවන් මේ ශ්‍රී ලංකාව තුළ සූර්ය කෝෂ නිෂ්පාදනය කරලා අපේ හැම ගෙදරකටම සූර්ය කෝෂයක් ලබා දෙන වැඩපිළිවෙලක් නිර්මාණය කරන්න. අපි කතා කරමු මේ බල ශක්තිය අර්බුදය පිළිබඳව තව අදහස් අපිට ඉන්නවා ඊළඟට සදෙව් උබේසේකර. මම ඇයි අද මෙතෙන්ට ඇවිල්ලා මේ විදිහට ප්‍රශ්නයක් ගැන කතා කරන්නේ? සාමාන්‍ය මිනිස්සෙක්ගේ වචනෙන් කියනවා නම් මේ දැන් තිබුණ කරන්ට් එක දැන් ගියා. ඕක තමයි ප්‍රශ්නේ. ඒතකොට කාට හරි යන්න පුළුවන් නේ දැන් ඉස්සර කරන්ට් ගියේ නැද්ද? ගියා. හැබැයි පැය 5ක් 6ක් එක දිගට කුප්පි ලාම්පු පත්තු කරගෙන ඉන්න වුණාම එතකොට තමයි මිනිස්සුන්ට මතක් වෙන්නේ මෙතන ප්‍රශ්නයක් තියෙයි කියලා. සරලව කිව්වොත් මොකක්ද මේ ප්‍රශ්නෙට හේතුව? අපි ඉල්ලනවා. අපි ඉල්ලුම් කරනවා. ඉල්ලුමට අදාළ සැපයුම දී ගන්න බෑ. ඉල්ලුමට අදාළ සැපයුම දී ගන්න බැරි වුණාම එතන ප්‍රශ්නයක් එනවා. අන්න ඒක තමයි මේ එනර්ජි ක්‍රයිසිස්. ඒකට ප්‍රධානම හේතුව. අපි මෙහෙම කතා කරමු. ඊයේ රෑ කවුරු හරි නිවුස් බැලුවා නම් කවුරු හරි ප්‍රවෘත්ති විකාශයට සමන් දුන්නා නම් දැනගන්න තිබ්බ පොඩි කතන්දරයක්. ඒ තමයි ඉල්ලුමට සරියන සැපයුම දෙන්න බැරි වුණාම අපිට අනුගමනය කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි අදාළ සැපයුමට අවශ්‍ය පරිදි එනර්ජි එක ක්‍රියේට් කිරීම. දෙවෙනි එක තමයි ඉල්ලුම අඩු කිරීම. ඊයේ නිවුස් බැලුවා නම් කට්ටියට දැනගන්න තිබ්බා ලංකා විදුලි බල මණ්ඩලයෙන් මහජන උපයෝගීතාවකට කියනවා තව මාස 3ක් යනකම් අපේ ලංකාවේ මිනිස්සු විදුලිය අර පරිමැස්සෙන් භාවිත කරන්නේ නැත්නම් එතන එහාට විදුලි කප්පාදුව කරන්න සිදු වෙනවා කියලා. විදුලි බල මණ්ඩලයෙන් අන්න විසඳුමක් ගේනවා. මොකක්ද? මාස 3ක් විදුලිය අර පරිමැස්සෙන් පාවිච්චි කරේ නැත්නම් අපිට විදුලිය කපන්න වෙනවා. ඉල්ලුම අඩු කරා. ඒක තමයි එක විසඳුමක්. අපිට මේ විදිහට විසඳුම් මාර්ග 3කට යන්න පුළුවන්. සරලවම කිව්වොත්. එකක් කෙටි කාලීන විසඳුම්, දීර්ඝ කාලීන විසඳුම් සහ මධ්‍ය කාලීන විසඳුම්. කෙටි කාලීන විසඳුම ගත්තොත් අපි ඕන එක්කෙනෙක් දානවා. ඉස්කෝලේ යන කාලේ ඉඳලා අපි මේක ප්‍රැක්ටිස් කරනවා. ඕන තරම් ගුරුවරු කියලා ඇති. නිකන් ෆෑන් එකක් දාලා දෙනකොට ඕෆ් කරන්න, නිකන් ලයිට් එකක් දාලා දෙනකොට ඕෆ් කරන්න. ඒක තමයි අපිට ගන්න පුළුවන් කෙටිම කාලීන විසඳුම. දීර්ඝ කාලීන විසඳුම වලට යනවා නම් අපිට අර හැමෝම කතා කරා වගේ රිනියුවබල් එනර්ජි සෝසස් පුනර්ජනනීය බල ශක්තිය යොදා ගන්න පුළුවන්. හැබැයි එතනත් ප්‍රශ්නයක් තියෙනවා. දැන් නමින්දුව ඉස්සර කතා කරා වගේ ඊසාන දිග මෝසමයි නිරිත දිග මෝසමයි කියලා මෝසම් මාර්ග දෙකක් තියෙනවා ලංකාවේ. හැබැයි ඊසාන දිග මෝසමෙන් සුළං හරි වර්ෂාව හරි හම්බෙන්නේ නැත්නම් අපි යන්න ඕනේ මේ සිට සැප්තැම්බර් වෙනකන් හම්බෙන්න නිරිත දිග මෝසමට. එතකොට කට්ටිය කල්පනා කරලා බලන්න. හම්බන්තොට වින් පවර් ස්ටේෂන් එක තියෙනවා. එතකොට අපි හම්බන්තොටද වින් පවර් එක හදන්න ඕන නැත්නම් නිරිත දිග ප්‍රදේශයකටද කියලා. මොකද වර්ෂාව හම්බෙන ප්‍රදේශය තමයි අපි ඒක ස්ථාපිත කරන්න ඕනේ. මෙතෙන්දී මම අලුත් කතන්දරයක් අන්තිමට කියන්න. පුනර්ජනනීය බල ශක්තිය පාවිච්චි කරන්න. හැබැයි පාවිච්චි කරනකොට මතක තියාගන්න ඒක හරි තැනටද හරි විදියටද පාවිච්චි කරන්න කියලා. ස්තුතියි. ඉල්ලුමට සරිලන සැපයුම ලබා දෙන්න බැරි වුණාම අපිට අර්බුදයකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. මෙන්න මේ නිසා විදුලිය නැතිව ගෙවන පැය ගාන එන්න අනාගතයේදී වැටි වෙන්න තියෙන ඉඩකඩ වැඩි. බොහොම ස්තුතියි සදෙව් මේ කරුණු කාරණා අපිත් එක්ක බෙදා හදා ගත්තට මේකට විසඳුම මොකක්ද? අද අපි කතා කරන්නේ මේ තාරුණ්‍යයෙන් ඔබට ලබා දෙන විසඳුම් ගැන උන්ට තියෙන අදහස් මොනවාද කියලා. මෙතනදී මේ විසඳුම් කොටස් දෙකකට ඔහු බෙදනවා කෙටි කාලීන සහ දීර්ඝ කාලීන කියලා. මෙතනදී විශේෂයෙන්ම අවධානය යොමු කරන්න ඕනේ මේ කෙටි කාලීන විසඳුම් වලට. ආදරණීය සහෝදර සහෝදරියනි ඔබ රෑ එළි වෙනකන් ඔබේ ජංගම දුරකථනය charge වෙන්න ගහලා තිබුණොත්
ඒක ඕවර් චාර්ජ් වෙලා අපි තවත් පැය ගාණක් නිකම්ම ගහලා තිබිලා නේද චාර්ජර් එකට. එහෙම නැත්නම් ඔබට නිකම්ම නිින්ද ගිහිලා වෙන්නට පුළුවන් රෑ එළි වෙනකන් ස්විච් එක ඔන් එකේ තිබිලා විදුලි බල්බ් එක. මෙන්න මේ වගේ අපිට හිතාමතා සිදු නොකරන හැබැයි අපිට අතපසුවීමෙන් සිද්ධ වෙන විදුලිය පරිභෝජනය කරන විදිහවල් නිසා අපිට මේ අර පිරිමැස්ම කියන දේ කරන්නට බැරි වෙනවා. ඒක නිසා තරුණ ප්‍රජාව විදිහට අපිට වගකීමක් තියෙනවා කෙටි කාලින විසඳුමක් වෙන විදුලිය අර පිරිමැස්මෙන් භාවිතා කරන එක. Yes, definitely, Hiranesh. He also does not fail to mention some things like the monsoon rains and how when they affect us, should we really think in a one set mindset, if I may call it, or should we think of alternatives for the alternatives? I think a method of thinking like that is what Sandev wants us to follow. And another big thank you, Sandev, for mentioning that point, as well as the short-term, long-term differentiation of these goals, and to make sure that this change itself can make sure that us as individuals, not just short-term and long-term as a country, but even as ourselves as individuals, if we think in the short-term goals, how will I reduce my electricity bill? And if we just switch off maybe the water or the light or whatever it is related to that, if we do that daily in and out, we can see a big difference. Thank you, Sandev, for imploring this big difference with the small actions that we can take. Moving on to our next speaker, Dilshara Fonseca. State Ministry of Solar, Wind and Hydropower Generation Project Development කියන වෙබ්සයිට් එකේ ලංකාවේ තිබෙන hydropower, wind power, dendro power, biomass, solar power, thermal oil power stations ගැන ලිස්ට් එකක් තියෙනවා. ඒ ලිස්ට් එක දැක්කම මට ඇත්තටම අමතක වුණා ලංකාවේ විදුලි අර්බුදයක් තියෙනව නේද කියලා. ශ්‍රී ලංකාව පෙට්‍රෝලියම්, තෙල්, ඉන්ධන, ගල් අඟුරු වගේ global resources භාවිතා කරනවා. හැබැයි මේවා මිලදී ගන්න වෙනවා. මෙන්න මෙතෙන්ට මේ දවස්වල කතා වෙන ඩොලර් අර්බුදය බලපානවා. අපේ රට ඇතුලේ තියෙන resources වලින් biomass, wind, hydropower, solar තියෙනවා. කතාවටත් කියනවනේ නිකන් තියෙන ඉරේන ප්‍රයෝජනයක් ගන්න නැහැ කියලා. ඉතින් නිකන් හම්බෙන ඉරේලියෙන් වැඩක් ගන්න කියලා සූර්ය බල සංග්‍රාමය නමින් solar power ප්‍රචලිත කරන ව්‍යාපෘතියක් පටන් ගත්තා. මේක පටන් ගත්තේ 2016 දී. මේකේ අරමුණ උනේ නිවෙස් හා ව්‍යාපාරව solar power පාවිච්චි කරන්න දිරිමත් කිරීම. හැබැයි ඉරේලිය නිකන් හම්බුණාට ලංකාවට solar power වල අභියෝග දෙකක් තියෙනවා. එකක් තමයි ඉරේලියෙන් මේ ලැබෙන power එක විදුලියට පරිවර්තනය කිරීමේ අපහසුතාවය. දෙවෙනි එක තමයි එහෙම පරිවර්තනය වුණ විදුලිය ගබඩා කරන්න තියෙන වියදම සහ අපහසුතාවය. හයිඩ්‍රෝ පවර් වලට පස්සේ අපිට පහසුවෙන්ම ගන්න පුළුවන් වෙන්නේ සෝලර් පවර්. නමුත් ඒක ගන්න බැරි වෙන්නේ මේ කරුණු දෙක හින්දා. ඒ කියන්නේ මේකට විසඳුමකට නම් යන්න ඕන නම් අපි ගන්න ඕනේ අපිට පහසු මිලට ලබා ගන්න පුළුවන් ගබඩා වියදම සාපේක්ෂව අඩු විදුලිය ලබා ගත හැකි ක්‍රමයක් හොයන එක. controversial background එකක් තිබුණට nuclear power plants මේකට උත්තරයක් වෙයි කියලා මට හිතෙනවා. හැබැයි මේකදිත් අභියෝග තියෙනව නැත්තේ නෑ. හතු පිපෙනවා වගේ මේ ප්‍රොජෙක්ට් එක කරන්න බෑ. මේකට හොඳ සයිට් එකක් හොයා ගන්න ඕනේ. disposal mechanism එකක් තියෙනවා. මේකට වෙනම නීති සහ regulations ගේන්න ඕනේ. මෙහෙමයි. අපි 6 දෙනාට 8 දෙනාට මේ crisis එක විසඳන්න බෑනේ. අපිට පුළුවන් වෙන්නේ ඒ ගැන කතා කරන්න. අපි දන්න දේ බෙදා ගන්න යෝජනා කරන්න. එතනින් එහාට අපි අද මේ කතා කරන දේ බලලා මේ අදහස් මේ යෝජනා මේ චෝදනා මේ වලට නිවැරදිතාවය වැරදිතාවය තාර්කිකව විසඳන්න පුළුවන් වෙන්නේ ඒ සම්බන්ධව ඉන්න ප්‍රවීණයෙකුට. තරුණයන් විදිහට අපි මේ ගැන කතා කරමු. මේ ෆීල්ඩ් එකේ පිළිබඳ දැනුවත් අයට නවෝත්පාදනය කරන දිරිමත් කරමු. මොකද මේ ගත වෙන්නේ විදුලිය පිළිබඳ විසඳුමක් ලබාගත යුතුම කාලයයි. ස්තුතියි කාලයට. Hydropower is just as important as solar power. And she also did not fail to mention the addition of a probable nuclear energy and how that would affect Sri Lanka as well. Thank you very much, Dilshara, for your beautiful insight as always on the show. With that, she also mentioned that we as speakers, we as the youth,
at Seethala Eethala, representing all of you youth at home, can only give you the solutions or talk about it. But the real change makers are you, behind sitting in the comfort of your homes. And with that comfort comes great responsibility as well. Well, when you talk about the comparison of these energies, we saw a lot of speakers compare these energies. And in the discussion round, we'll see what will apply where. ඇත්තටම සෙන්ටර් මේ සීතල ඊතල මේ වැඩසටහනේ අපේ අරමුණ වෙන්නේ පොදු තාරුණ්‍ය නියෝජනය කරමින් මේ 6 දෙනා ඔබේ අදහස් වෙන්නේ නැති ඔවුන්ගේ අදහස් විදිහට ඉදිරිපත් කරන්නේ. ඒ අදහස් මල්පල ගන්නවන්නට නම් සඵල කර ගන්නට නම් ඔබේ ක්‍රියාමාර්ග එහෙම නැත්නම් ඔබ ක්‍රියාත්මක වීමයි අත්‍යවශ්‍ය වෙන්නේ. මොවුන් ලබා දෙන අදහස් ඒ තුලින් ඔබට තවදුරටත් ගැඹුරින් හිතලා නව නිර්මාණකරණයේ යෙදිලා අලුත් අදහස් එක්ක ඒවා ක්‍රියාවට රංගන්න පුළුවන් නම් අපේ බලාපොරොත්තුව සීතල ඊතල වැඩසටහනිනුත් අන්න ඒ දෙමයි. ඒ නිසා බොහොම ස්තුතියි දිල්ෂාර් අපිට මේ පුනර්ජනනීය බලශක්ති ප්‍රභවයන් තවදුරටත් මොන විදිහටද භාවිතා කරන්නට ඉඩකඩ අවකාශය අපි නිර්මාණය කරගන්න ඕනේ ශ්‍රී ලංකාව වගේ රටක් ඇතුළත මේ න්‍යෂ්ටික බලය එහෙම නැත්නම් මේ න්‍යෂ්ටික නියුක්ලියර් පවර් කියන එක මොන විදිහටද අපිට ඉම්ප්ලිමන්ට් කරන්න පුළුවන් ශ්‍රී ලංකාව වගේ රටක් ඇතුළත ඒකට දීර්ඝකාලීන වැඩපිළිවෙලක් අපි ක්‍රියාත්මක කරන්නට ඕනේ. අද හෙට පටන් ගන්නට බැරි වෙයි. අපි නිසි සැලසුමක් එක්ක මේ නිසි බල ශක්තිය භාවිතා කරන්නට අපි අවශ්‍ය වටපිටාව නිර්මාණය කරගන්නටයි අවශ්‍ය වෙන්නේ. අපි සංවාද වටේදී කතා කරමු මේ කෙටි විරාමයෙන් අනතුරුව. And after that short commercial break, you are now back with Sri Lanka's #1 youth show, Seethala Eethala. We were talking about the energy crisis, and these beautiful 6 youth speakers have come together to give you their ideas, and they did give their ideas. Now, do you have any questions to each other? Yes. මේක ප්‍රශ්නයකට වඩා මම හිතන්නේ දැන් අපි හැමෝම මෙතන කතා කරා මේ අර විදුලිය පිරිමැස්මෙන් භාවිත කරන්න ඕනේ. ඒක එක අතකින් මම හිතන්නේ මේ බලධාරීන් ඒක පාවිච්චි කරගන්නවා ෂීල්ඩ් එකක් විදියට හැංගිලා ඉන්න. මිනිස්සුන්ට කියනවා ඔයාලා පාවිච්චි කරන්න මේ අපේ කතාවක් තියෙනනේ මේ සිංහල වැකියක් තියෙනවා නිකන් හම්බෙන ආශ්‍රයගේ දත් ගනින්න එපා කියලා. ඒ උනට විදුලිය කියන්නේ නිකන් හම්බෙන ආශ්‍රයක් නෙමෙයි. අපි ඒකට ගෙවනවා. ඒක අපේ සල්ලි වලින් දෙනවා. අපි ඒක ඕවර් යූස් කරනවා නම් අපි ඒකට ගෙවනවා අනිවාර්යයෙන්. ඉතින් මෙහෙම ගෙවලා දෙන දෙයක් එයාලා අපිට කියනවා පරිස්සමෙන් පාවිච්චි කරන්න කියලා. ඒක මං හිතන්නේ එයාලා පාවිච්චි කරගන්නවා මේ මිනිස්සුන්ගේ අතට වැරද්දපුවට ගන්න. මං හිතන්නේ ඒක එතනින් එහාට යන්න ඕනේ. යම් කිසි බලධාරියෙක් මේක බලනවා නම් ඔවුන්ගේ අතේ තමයි තියෙන්නේ. අපිට අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්, අපිට කතිකාවතක් ගොඩනගන්න පුළුවන් සමාජය තුළ. විශේෂයෙන්ම තරුණයන් තුළ මේ වගේ මාතෘකා වැඩි කතා වෙන්නේ නැහැනේ. අපිට පුළුවන් ඒක යෝජනා කරන්න. මිනිස්සුන්ව පලිහක් විදිහට පාවිච්චි කරන්න එපා කියලා මං කියනවා. ඇත්තට මේක හොඳ නැති දෙයක්. මොකද මිනිස්සුන්ට අවශ්‍යම දෙයක් නේ බලය. මිනිස්සුන්ගේ මූලික අයිතිවාසිකමක් වගේ වෙලා තියෙන්නේ. පුංචි ප්‍රශ්නයක් සාවින්ටත් අනිත් හැමෝටමත් අනිවාර්යෙන් මේකට අදහස් දෙන්න පුළුවන්. දැන් අපි ওই වගේ දෙයක් මම ළඟදී මම හිතන්නේ මේ මාධ්‍යෙන් අහලා තිබ්බම මේ අදාළ බලධාරීන්ගෙන් ඔවුන් කියන්නේ මේ ලෝකයේ තියෙන මිල වැඩිවීමෙන් විවිධ හේතු තියෙනවා. යුක්‍රේනයේ ප්‍රශ්න වෙනවා. ඒ වගේ හේතු නිසා මේ මිල ඉහළට යනවා. දැන් මේ මිල ඉහළ යෑමෙන් වෙන්නේ ලංකාවෙත් මේ මිල අපි ඒ සමාර්ථයටම ඉහළ යන්න අවශ්‍යයි. ඉතින් එහෙට බ්ලේම් එක දානකොට අපිටත් බ්ලේම් එක දානකොට එතනින් මොකක්ද අපි එන සොලියුෂන් එක? ඇත්තටම මේ ලෝකේ දැන් if you really take the inflation rates, I believe Sri Lanka had by February it was reported that Sri Lanka had the highest inflation in all of Asia. So in that into consideration itself, what do you think? Who really has the blame? Is it the world, or is it the government, or is it us? Or should we not be thinking about the blame, but rather how can we really look at the solution itself? හැමෝටම ප්‍රශ්නයක්. මම හිතන්නේ I think it's mainly the fault of the policymakers. It has to be because අපි ගත්තොත් මම කිව්වා 1980 දී අපිට තිබ්බේ නෑ මේ වගේ එනර්ජි ක්‍රයිසිස් එකක්. නමුත් දැන් 2022 අවුරුදු 42ක් ගිහිල්ලා අපි ඇයි ප්‍රෙඩික්ට් කළේ නැත්තේ අපේ දේශගුණික ඒ දේවල් විපාකයන් සිද්ධ වෙයි කියලා. මොකද අපි දන්නා කොහොමත් ඊශාන දිග මෝසම් සුලගෙන් ගොඩක් එන්නේ එක ලෑන්ඩ් මාස් පාස් කරගෙන එන්නේ. ලොකු වෝටර් බල්ක් එකක් එන්නේ නැහැ. දැන් ඒ බල්ක් එක දැන් කොහොම වෙද්දි කොහොමත්ම ලැබෙන්නේ නැති මේකක් තියෙන්නේ. ඉස්සර අපි මතකයි බගිසගද්දනේට ඉගෙන ගන්න ලංකාවේ වැසි වගේ 4ක් තියෙනවා කියලා. කන්වෙක්ෂනල් රේන් සංවහන වැසි, සයික්ලෝනික් රේන්. ඒ කියන්නේ කුණාටු සහිත වැසි. ඒ අනිත් දෙක මෝසම් වැසි දෙක.
කුණාටු සහිත වැසි දෙක හම්බෙනවා අප්වැල් බක්මහා කුණුත් එක්ක. සංවහන වැස්සක් නම් ඒ කියන්නේ නිතක ගෙගියුලලි හම්බෙන වැස්ස කියන එක මම හිතන්නේ අපිට දැන් වෙද්දි හම්බෙනවා කියලා. මොකද ඒකට හේතුව මම හිතන්නේ දේශගුණික විපර්යාස ටික. ඇත්තටම එතනට දෙයක් එකතු කරලා සදේව් කියවපු විදිහට දැන් අපි ඒ කාලේ තිබ්බ ජනගහනයත් එක්ක සංසන්දනය කරද්දී අද සාපේක්ෂව ජනගහනයේ විශාල වර්ධනයක් තියෙනවා. එතකොට ඉල්ලුමට අවශ්‍ය සැපයුම ලබා දෙන්නට නොහැකියාවක් නිර්මාණය වෙලා තියෙනවා. එතනදී තමයි අපි මේ අනිත් විකල්පත් එක්ක සංසන්දනය වෙන්නට ඕනේ. අනිත් විකල්ප භාවිතයට හුරු වෙන්නට ඕනේ කියන කාරණාව ඉස්මතු වෙන්නේ. ඒත් එක්කම තමයි මම පුංචි නිවැරදි කිරීමක් කරන්න කැමති. අර අපි දැක්ක මෑත ඉතිහාසය තුළ විවිධ පාර්ශවයන් තුළින් කතා බහට කරලියට ආව අපිට මෙන්න මේ සාධක ටික සපුරා ගත්තොත් ඉන්දියාවටත් විදුලිය දෙන්න පුළුවන් තත්ත්වයක් නිර්මාණය වෙයි කියලා. හැබැයි මේක පොදු රටක එහෙම නැත්නම් මේ ශ්‍රී ලංකාවක් විදිහට අපි දැකපු දූරදර්ශී ක්‍රියාමාර්ගයක් නෙවෙයි. ඒක සමහර විට පෞද්ගලික මතයක් වෙන්නට පුළුවන්. ඒ පුද්ගලානුබද්ධව වුන්ගේ දැනුම මට්ටමින් ඔවුන්ගේ ආකල්ප මට්ටමින් ඔවුන් හිතුවා. හැබැයි අපිට වර්තමානයේ වෙනකොට ශ්‍රී ලංකාවට අවශ්‍ය බල ශක්ති ටික වර්ධනය කරගන්නට අවශ්‍ය පසුබිමකුයි නිර්මාණය කරගන්නට ඕනේ. ඒකට අවශ්‍ය විකල්ප විසඳුමුයි අපි අරන් එන්නට ඕනේ. විවෘත ප්‍රශ්නයක් අහන්න කැමතියි. අපි දකිනවා ශ්‍රී ලංකාවට මේ ආනයනය කරනවා මේ ඉලෙක්ට්‍රික් කාර්. හැබැයි ශ්‍රී ලංකාව තුළ ඔය ඉලෙක්ට්‍රික් කාර් පාරේ අරගෙන යන්න අපි දන්නවා අපිට අවශ්‍යයි විදුලිය. ඒ විදුලිය එහෙම නැත්නම් මේ charge කරන්න අවශ්‍ය බල ශක්තිය. අපිට මේකට විසඳුමක් තියෙනවද? අපි මේ පරිසර හිතකාමී මේ ක්‍රියාමාර්ගය ලංකාව තුළ ස්ථාපිත කරන්නට ශ්‍රී ලංකාව තුළ විසඳුම් තියෙනවද? මම දැන් පැහැදිලිව තියෙනවා. මොකද එක සමාගමකුත් තියෙනවා. මම දන්නේ ChargeNet කියලා ඔයගොල්ලෝ අහලත් ඇති. මම හිතන්නේ CodeGen සමාගම කියන්නේ අපේ Vega Innovations කියන ඒ සමාගමෙන් මොකද අප්‍රිකාවේ ගොඩක් රටවල් වල ඒගොල්ලෝ තමයි ඔය ඉලෙක්ට්‍රික් charging point වල මාකට් ලීඩර් විදියටත් ඉන්නේ. ඉතින් ඒ වගේ ආයතන අපේ රටේ තියෙනවා. මේ ශ්‍රී ලංකාවේම බිහිවෙච්ච ආයතන. ඉතින් අනිවාර්යයෙන් පුළුවන්. නමුත් මිනිස්සුන්ගේ ඇටිටියුඩ් එක හැදෙන්න ඕන. තාමත් මිනිස්සු හිතාගෙන ඉන්නවා පෙට්‍රල් හෙඩ්ස්ලා කියලා කියනවානේ. පෙට්‍රල් වාහනයක් තමයි ගන්නවා නම් ගන්න ඕනේ. ඉලෙක්ට්‍රික් වාහන භාගිකාගතකයි. ඒක මතේ බැහැග ගන්නත් ඕනේ. ඒ විතර නෙමෙයි. ඒකට අවශ්‍ය යටිතල පාසුකම් හදන්න ඕනේ. කියන්නේ charging points පුළුවන් තරම් හැමතැනකම වගේ හැදුවොත් මිනිස්සු බය වෙන්නේ නැහැ ඉලෙක්ට්‍රික් වාහනයක් අරන් ගමනක් යන්න. මොකද ගොඩක් අය දැන් ඉලෙක්ට්‍රික් වාහනයක් ගත්තත් පාවිච්චි කරගන්න හදන්නේ එක්කෝ දිස්ත්‍රික්කය අතරේ සහ නැත්නම් එදිනෙදා වැඩට යන්න විතරයි. මේ පොඩි දෙයක් අතු කරන්න ඕන අර මේ බල ශක්තිය පිළිබඳ මිනිස්සුන්ගේ ඇටිටියුඩ් එක හදන්න ඕන. අපේ නවින්දු අය කිව්වා වගේ. මම ඊයේ Facebook එකේ දැක්කා ලස්සන ප්‍රකාශයක් තියෙනවා මෙහෙම මේ කියන්නේ වැටෙන ඉරේලියෙන් කොමිස් ගහන්න බැරි වුණ හින්දා තමයි මේ පිටරටින් ගේන කෝල් වෙනුයි දවිතෙල් වෙනුයි ඒකෙන් ලාභ ලබන්නේ කියලා. හැබැයි කාටවත් හිතෙන්නේ නැද්ද නිකන් ඉරේලිය පාවිච්චි කරලා සුළං පාවිච්චි කරලා අපිට ඒකිනුත් කොමිස් ගන්න බැරි කමක් නැහැ. මෙතන වෙන්න ඕන රිනියුවබල් සෝසස් පාවිච්චි කරන්න ඕන. ඊට අමතරව කෝල් දවිතෙල් සියල්ල පාවිච්චි කරන්න ඕන. මොකද යටක ශක්තියක් බල ශක්තිය කියන්නේ. රටකට ගොඩක් ශක්තියක් ඒක. අපි මිනිස්සුන්ගේ ඔළුව හදන්න ඕන මුලින්. ඔව් මෙතන මේ අර රිනියුවබල් එනර්ජි කියන එක දැනට විදුලි බල මණ්ඩලයේ ඉන්න ඉන්ජිනියර්ස්ලාත් කියනවා ඒක අර එහෙම් පිටින්ම අපිට 100%ම රිනියුවබල් එනර්ජි වලට යන්න බෑ. මොකද ඒක අපිට අර නවින්දු අය කිව්වත් වගේ නිතරම වෙනස් වෙනවා. අපිට ක්ලයිමට් එක හිතා ගන්න බෑනේ. ඒ වගේම තමයි මේ ඉන්ධන සංස්ථාවට කියනවා රිපෝට් එකක් දෙනවා මේක අපිට දෙන්න කියලා විදුලි බල මණ්ඩලයෙන් දෙනවා මේ ඉන්ධන අපිට ලබා දෙන්න කියලා. ඉතින් ලබා දෙන්න කියලා කිව්වට පස්සේ දෙන්න නැත්තම් ඉන්ධන දෙන්න නැහැ මොකද ඉන්ධන ගන්න සල්ලි නැහැ. එතකොට එහෙම ප්‍රශ්නයක් එනවා. ඊට පස්සේ මේ නොරොච්චෝලේ විශේෂයෙන්ම අවුරුදු 3කින් ඒක මේන්ටේනන්ස් කළා නැහැ. ඒක මේන්ටේනන්ස් කරන්න බෑ මොකද මේන්ටේනන්ස් කරන්න පැයකට දෙකකට වැහුවොත් මුළු රටටම විදුලිය නැති වෙනවා. රටේ භාගයකටම විදුලිය නැති වෙනවා. ඒක නිසා ඒකත් මතක තියාගන්න ඒවත් යන්නේ මේන්ටේනන්ස් නොකර. ඕක කවදා හරි කැඩුනොත් එක මොහොතක පට ගාලා අපි සේරම කරුවලේ ඉන්න වෙනවා. මට ලහන්ට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ගෙදර සෝලර් පවර්ද පාවිච්චි කරන්නේ? ඔව් සෝලර් පවර්. ඒ සෝලර් පවර් එකට අපි ඉල්ලීම් කරලා ඔයාට ඒ සර්විස් එක ලබා දෙන්න සම්පූර්ණයෙන්ම ෆික්ස් කරන්න කොච්චර කාලයක් ගියද? මට මතක විදිහට නම් අපි රික්වෙස්ට් එක කළා වැඩි කාලයක් ගියේ 2.5 months. 2.5 months. මම බැරිදින මාව හරි ගස්සන්න මේ ground mount projects අපිට යන්න බැරි එක හේතුවක් එක බාධකයක් තමයි මේ approvals 11ක් ගන්න ඕනේ. ඒ කියන්නේ වෙන රටකින් අපිට solar power මෙහෙම ලබා දෙනවා නම් ඒගොල්ලෝ approvals 11කින් යන්න ඕනේ. එක approval එකක් මේක chain approval එකක් වගේ යන්නේ. ඉතින් එතනම අර බාධක තියෙනවා මේ දේ කතා කරලා තියෙනවා YouTube එකට ගිහිල්ලා නිකන් search කරලා බලන්න why won't Sri Lanka go for solar energy මේ විස්තර ටික එනවා. බාධක හදලා තියෙනවා. බාධක හදලා තියෙනවා.
අපි විසඳුමක් දීලා ඒ විසඳුමට වෙන බාධක හදලා තියෙනවා. ඒකත් අනිත් එක තමයි මම තව දෙයක් කල්පනා කරේ දැන් නබින් කිව්වාගේ දැන් අපි බාධක සහ මිනිස්සුන්ගේ ඔළුව හදන එක පිළිබඳව කල්පනා කරොත් එහෙම මිනිස්සුන්ගේ ඔළුව හදන්න පුළුවන් වෙයිද මේකෙදි? අන්න එක තමයි මට තියෙන ලොකුම ගැටලුව. අපි වෙනස් වෙයිද? හැමෝම හිතාගෙන මේ අනිත් කෙනා කරයි මෙයා කරයි. අන්න ඒක දකින්න මිසක් අපි නිර්මාණශීලීව හිතන්න පුරුදු වෙලා නැහැ. අපි කරොත් තමයි අනිත් කෙනාත් අපි දිහා බලලා හැදෙන්නේ කියලා. තවත් බොහොම කෙටි පිළිතුරක් බලාපොරොත්තු වෙන ප්‍රශ්නයක් තියෙනවා මේ බොහොම බලශක්ති ප්‍රභවයන් ගණනාවක් ගැන ඔබලා අතින් කියවුණා. හැබැයි ශ්‍රී ලංකාව කියන්නේ දූපතක් මේ සාගරයෙන් වටවෙච්ච රටක්. අපි ටයිඩල් වේව්ස් එහෙම නැත්නම් උදම් රළ හරහා බලශක්තිය ප්‍රභවයන් නිපද වෙන ඒ ක්‍රමය ගැන අපිට අමතක වුණාද? මම හිතන්නේ ඒක අපි ඇත්තටම කතා කළේ නැති දෙයක්. ඒක ගැන ඇත්තටම කියනොත් දැන් අපි ගත්තොත් අගුගම්බේ වගේ ප්‍රදේශයක්. මම හිතන්නේ ලෝකේ ගොඩක් ජනප්‍රියත්වයක් විසලන සර්ෆින් පොයින්ට් එකක් විදියට. ඉතින් මේ වගේ තැනක හැදුවොත් මේ ටයිඩල් පවර් ස්ටේෂන් එකක් කොච්චර ලොකු වැඩක් ගන්න පුළුවන්ද අපේ නැෂනල් ග්‍රිඩ් එකට. ඕක ඇත්තටම කියන්නේ ගොඩක් වෙලාවට සුනිත්‍ය බලශක්ති වලට යොමු නොවෙන්න ප්‍රධාන හේතුව තමයි ඕකේ ඇතුලේ කොමිස් මුදලක් නැති වෙන එක. මොකද විදුලි බල මණ්ඩලය ඉදම හැමෝම කැමති LNG power stations ගහගෙන පෝල් power stations ගහගෙන මොකද උතන කොමිස් මුදල තියෙනවා. අපි රටක් විදියට කොමිස් වලට ආසක්ත වෙච්ච රටක් ඇත්තම කිව්වොත්. ඉතින් ඒක තමයි ප්‍රධාන හේතුව. නමුත් සුනිත්‍ය බලශක්තියට නොයා මං හිතන්නේ මේක කරන්න බෑ. උදාහරණයකට කිව්වොත් ඩෙන්මාර්කේ ඒගොල්ලෝන්ගේ අවශ්‍ය විදුලි පරිභෝජනයෙන් 140ක් දෙන්නේ සුළං බලයෙන් විතරයි. ඒ කියන්නේ සුළං බලය ඇති මුළු රටේම විදුලිය මේ අවශ්‍යතාවය පුරවන්න ඒ වගේ මේකේ අතිරික්තයකුත් ඇති වෙලා තියෙනවා. අපිට ප්‍රශ්නය පැහැදිලි. ඒ සඳහා ක්‍රියාත්මක කරන්නට පුළුවන් විසඳුම් ගණනාවක් මේ තරුණ තරුණීන් අතරින් ඉදිරිපත් වුණා. අපිට අවශ්‍ය වෙන්නේ ඔවුන්ගේ අදහස් වලට තැන දීලා ඒ විසඳුම් ක්‍රියාත්මක කරන්න අවශ්‍ය වටපිටාවක් නිර්මාණය කරලා දෙන එක. අපි අවසානයේදී බලමු මේ තරුණ තරුණියන් 6 දෙනාට මොන විදිහේ අවසාන නිගමනයන් 6ක්ද ඔබත් එක්ක බෙදා හදා ගන්න තියෙන්නේ කියලා. සවි. මම හිතනවා අපි මේ හිටගෙන ඉන්න අපි මැරුණුව මේ පස් වෙලා යන පොළව පුච්චගෙන අපේ ජීවිතේ ගොඩනගා ගන්නට වඩා අර අපි කිව්වා වගේ රිනියුවබල් එනර්ජි වලට ගිහිල්ලා එහෙම නැත්නම් පරිසරයටත් හොඳ විදියට පුළුවන් නම් ආර්ථිකයේ ගොඩනගලා බලය ගොඩනගලා යන්න ඉදිරියට විශේෂයෙන්ම ශ්‍රී ලංකාවගේ රටකට මොකද ඉතාමත් ලස්සන රටක් ශ්‍රී ලංකාව මේවත් එකතු කරගෙන තවත් වැඩිපුර ලස්සන කරගන්න පුළුවන් නම් මේක අපිට කියන්න පුළුවන් බලධාරීන්ගේ අතේ තමයි තීරණය තියෙන්නේ. ඇත්තම කිව්වොත් මම හිතන්නේ සුනිත්‍ය බල ශක්තිය මම කලිනුත් කිව්වා වගේ එතෙන්ට අපි යන්න ඕනේ. දැන් මේ හිතිය ඇති මම හිතන්නේ කොමිස් මුදල් ගැන ඒ දේවල් ගැන නොහිත රටක් විදියට ඒ තීරණයට අපි තීරණය ගන්න ඕන. ඒ දිශානතිය ඔස්සේ යන්න ඕනේ. ඒ දිශානතිය ඔස්සේ ගියොත් විතරයි අපිට ජයග්‍රහණය ගන්න පුළුවන්. ඒ වගේම දිලිෂාගමට මතකයි කිව්වා න්‍යෂ්ටික බලය ගැන මම හිතන්නේ මගේ පුද්ගලික මතේ න්‍යෂ්ටික බලය මේ වෙද්දි ලංකාවට මම හිතනවා අවශ්‍ය නැහැ කියලා. මොකද ඒකත් එක්ක එන තව ප්‍රශ්න කිහිපයක් තියෙනවා ජියෝපොලිටිකල් ප්‍රශ්න ආරක්ෂාව සම්බන්ධ. ඉතින් මම හිතනවා සුනිත්‍ය බල ශක්තියෙන් අපිට ලොකු ගමනක් යන්න පුළුවන්. මොකද මුහුදින් වට වෙච්ච රටක් ඉරේලිය සමගයට ආසන්නම රටක්. ඉතින් ඒ හැමදේම තියෙද්දි අපි යමු න්‍යෂ්ටික බල ශක්තියකට දවසක. නමුත් ඊට කලින් සුනිත්‍ය බල ශක්ති ප්‍රභවය ටික හදාගෙන එනර්ජි ක්‍රයිසිස් එකට ඒක අපිට ලොකු චැලෙන්ජ් එකක් වුණාට අපි ඒක ඕවර්කම් කරන්න මං හිතන්නේ කෙටි කාලීනව අපිට අපේ රටේ අවශ්‍යතාවයට ගැලපෙන්නත් ඒ කියන්නේ අපිට එදිනෙදා දැනට මූණ පාන තියෙන ප්‍රශ්න වලට ගැලපෙන්නත් අපිට තියෙන ලේසිම සහ හොඳම තැන තමයි මම හිතන්නේ අපි එනර්ජි එක කන්සර්ව් කරන්න ඕනේ. ඒ කියන්නේ අපි අද අපි මෙහෙම කිව්වොත් fuel which burns today will never return tomorrow. ඒ කියන්නේ today's wastage එක තමයි අපේ අනාගතේ shortage එක වෙන්නේ. ඒ හින්දා we should conserve it if we want to preserve it for the tomorrow. ඔව් මෙච්චරලා අපි කතා කළා පිළියම් ගැන. ඉතින් අවසාන වශයෙන් අපිට කියන්න තියෙන එකම දේ තමයි අපිත් සමහරවිට බලධාරීන්ට කියනවා. සමහරවිට බලධාරීන්ට අපිට මොකෝ ෆෝස් කරන්න බෑනේ. මොකද අපි ඇවිල්ලා ජනාධිපතිවත් රටේ අගමැතිවත් නෙමෙයිනේ. අපි ඇවිල්ලා සාමාන්‍ය පුද්ගලයෝ. ඒතර අපිට කරන්න පුළුවන් උපරිම දේ තමයි තමන්ගේ කාමරේ තමන්ගේ අනවශ්‍ය තියෙන විදුලි පරිභෝජනය නවත්තන එක. මොකද ඔයාට විදුලිය පොඩි දෙයකට නැති වුණා කියලා ඔයා මැරෙන්නේ නැහැ නේද? ඒක තමයි යථාර්ථය. ඒ නිසා අපි දැනගන්න ඕනේ අපේගේ අපි බලා ගන්න. මොකද අනාගතයේ තියෙන්නේ අපේ අතේ. ඔව් විශේෂයෙන්ම කියන්න ඕනේ දැන් මෙහෙමයි. අපි අදාළ විදිහට පාවිච්චි කරන්න. උදාහරණයක් විදිහට අපි විකල්ප බලශක්ති පුනර්ජනනීය බලශක්ති පාවිච්චි කරනවා නම්
වින් පවර් සෝලාර් ස්ටේෂන් එක නිරිත දිග ගහන්න නැතුව ඊශාන දිග ගහලා වැඩක් නැහැ. අපි ඒක නිරිත දිගට පාවිච්චි කරන්න ඕනේ. අදාළ දේ අදාළ තැනට පාවිච්චි කරන්න අපි අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ. එතකොට තමයි අපිට මේ විකල්ප බල ශක්තිය නැත්නම් සුනිත්ත බල ශක්තිය වලින් ලොකුම ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. මට පොඩි බයක් තියෙනවා. අපි මේ විදිහට කතා කරලා කොහොම හරි ප්‍රොජෙක්ට් එකක් කවුරු හරි කොහොම හරි ආරම්භ කළත් හරියට ප්ලෑන් එකක් තිබුණ නැති වුණොත් මේ හැම දෙයක්ම වතුරේ. ඒ නිසා සුනිත්‍ය බලශක්තිය අපි දැන් මේ විදුලිය අනවශ්‍ය පහන් නිවන එක, ඒ වගේම මේ නාස්ටික යනවා නම් නියුක්ලියර් යනවා නම් මේවට හරි ප්ලෑන් එකක් හදාගන්න. ෆැක්ටරි එකේ ඩිස්පෝස් වෙන වතුර බීමට ගන්න ඇලදොලට මුදා හරින රටක් මුදා හරින ෆැක්ටරිස් තියෙනවා අපේ රටේ. ඉතින් ඒ පොඩි දේ අපිට හරි ප්ලෑන් එකක් ඇතුව කරගන්න බැරි නම් අර වගේ ලොකු ප්ලෑන් එකක් අපිට කිව්වට කවුරු හරි අප්‍රූවල් එක දුන්නට ඒ ප්ලෑන් එක ගැන ඇත්තටම අපිට සැකයක් බයක් තියෙනවා. අතීත එක්ක සංසන්දනය කරලා බලද්දී 21 වෙනි සියවසේ ජීවත් වෙන අපි තවමත් අර්බුද වලින් පෙළෙන ජනතාවක් කියලා ආටෝප කරනවා නම් ශ්‍රී ලාංකිකයෝ වෙන අපිට ඇත්තටම අපි ඒ ගැන දුක් වෙන්නට අවශ්‍යයි. යුගයේ තරුණයින් විදිහට ඒ පිළිබඳව අපි අවධානය යොමු කරන්නට ඕනේ. ඒ වගේම තමයි ආදරණීය වැඩිහිටියනි ඔබටත් තියෙනව වගකීමක් ඔබේ අනාගත පරපුරට බලශක්තිය රහිත දුක් විඳින එහෙම නැත්නම් අඳුරේ ජීවත් වෙන ප්‍රජාවක් බවට පත් නොකර තම තමන්ට ඇති වගකීම් ඒ වගවීම් පිළිබඳව අවබෝධයෙන් අවධානයෙන් යුතුව විදුලි ආර පිරිමැස්මෙන් භාවිතා කරන්න. අද මේ තරුණ තරුණියන් ඉදිරිපත් කරපු ඒ විකල්ප ක්‍රමවේද වලට ගමන් කරන්නට අවශ්‍ය මාර්ගය ඒ පිළියම් ටික සලසා දෙන්න. ඔවුන්ට අවශ්‍ය පහසුකම් නව උත්පාදන වලට අවශ්‍ය පිරිවැය ඒ අධ්‍යාපනයේ දැනුම ලබා දෙන්නට අවශ්‍ය පසුබිම නිර්මාණය කරලා දෙන්න ශ්‍රී ලංකාවේ තරුණ තරුණියන් අපේ හිතනවට වැඩිය දක්ෂයි නිර්මාණශීලී. Early this morning, on the day that this episode was being shot, the President has issued an extraordinary gazette just this morning, making hospital services and supplying of electricity essential services. A first step in the many big steps, because we talked about a lot of things today, including things that may take us 10-15 years. But today, a little bit of good news for you watching this, we had taken one step as a country forward. You see, when we don't think sustainably in any way or form, we are in the dark. As a person or even as a country. Think sustainably and you will sustain your objectives for the future of this country and for yourself as well. See you next week on Charana TV. Seethala Eethala. That's a wrap with today's topic, the energy crisis and the youth's perspective.